මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ අලුත්ම නවල් එකක් ගැන. ඉතින් මේ නවල් එකේ නම තමයි සෙනසුරු අඩවිය. ඉතින් මේක PDF එකක් වශයෙන් ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාගේ Google app එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන සර්ච් කරන්න ඕන ebook Sinhala කියලා. ඊට පස්සේ ebook Sinhala ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක ඇවිල්ලා තියෙනවා Sinhala novel free download Sinhala novels කියලා. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න ඔයාලා ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් sinhala ebook.com website එකට යනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක. ඊට පස්සේ මෙතන තියෙනවා ඉරි කෑලි තුනක් මෙන්න මේක. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කැටගරිස් තියෙනවා. ඉතින් කැටගරි වලින් තෝරන්න ඕන මෙන්න මේක සයන්ස් ෆික්ෂන් කියන එක. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට අපිට පල්ලෙහාට ගියාට පස්සේ next page කියලා එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් සෙනසුරු අඩවිය කියලා මෙන්න මේ නවල් එක. ඉතින් මේක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපිට මේ විදියට බලා ගන්න පුළුවන් මේකේ ෆයිල් එකේ සයිස් එක. ඉතින් මෙගාබයිට් එකක් විතර තමයි වෙන්නේ. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් රීඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ බලා ගන්න පුළුවන් ප්ලීස් වේට් කියලා වැටෙනවා. ඉතින් තප්පර 5ක් ඉන්න ඕන. ඊට පස්සේ චෙක් here දෙන්න ඕන. ඊට පස්සේ ඩවුන්ලෝඩ් PDF. ඉතින් අපිට බලා ගන්න පුළුවන්. අපි බලමු මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් මම මේ එක ඕපන් කරගෙන යන්න PDF එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සෙනසුරු අඩවිය මෙන්න මේ PDF එක. පිටු තියෙන 207ක් ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් සිංහල ebook.com එකෙන් තමයි මේක PDF එකක් වශයෙන් ඔයාලට කියවන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් මේ විදියට තමයි මේ PDF එක ඩවුන්ලෝඩ් කරගන්නේ ඔයාගේ ෆෝන් එකට. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන්ට බලන්න ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SN Geek Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් නැවත අලුත් වීඩියෝ එකකින් සුබ දවසක්.